මිනසං කොනිචිවා. සුබ දවසක් ආදරණීය දරුවනි, ආදරණීය දෙමාපියනි. හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනයේ සියලුම ෆිසිකල් ක්ලාසස්, ඒ කියන්නේ පුතාලා භෞතික පන්ති අපි පන්නිපිටිය මොරකැටිය හන්දිය හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතන තුලදී සිදු කරනවා. ඉතින් අපේ පාඨමාලා කීපයක්ම තියෙනවා පාසල් දරුවන් වෙනුවෙන්. පාසලේ ඔබේ දරුවා ආදරණීය දෙමාපියනි පාසලේ පළමු වන ශ්‍රේණියේ සිට දහවන ශ්‍රේණිය දක්වා ඉගෙනුම ලබන දරුවෙක් නම් ඔබේ දරුවාට හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනය මෙහෙයවන පොඩිත්තන්ගේ ජපන් පාසල සමග සම්බන්ධ වෙන්නට පුළුවන්. අපි පන්නිපිටිය මොරකැටිය හන්දියේ හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනයේ ෆිසිකල් ක්ලාසස් තියෙනවා ඉරිදා දවසේ සවස් වරුවේ. ඒ වගේම ඔන්ලයින් ක්ලාසස් තියෙනවා බදාදා රාත්‍රී 7 අලුත්ම පන්තිය. ඉන් පස්සේ සාමාන්‍ය පෙළ දරුවන් වෙනුවෙන් ඊළඟට උසස් පෙළ 2026 පුනරීක්ෂණ පන්ති, 2027 සිද්ධාන්ත පන්ති මේ සියල්ලමත් ෆිසිකල් ක්ලාසස් සහ ඔන්ලයින් ක්ලාසස් තියෙනවා. ඒ වගේම වැඩිහිටි ශිෂ්‍යයින් වෙනුවෙන් සහ පාසල් දරුවන් වෙනුවෙන් සියලු දෙනා වෙනුවෙන්ම N5, N4, N3 සහ N2 යන JLPT විභාග සඳහා, NAT විභාග සඳහා, එමෙන්ම SSW visa සඳහා අවශ්‍ය කරන JFT, එසේ නොවේ නම් ඔබට N4 සමත් කරත් ඔබට SSW visa හරහා ජපානයට ප්‍රවේශ වෙන්නට පුළුවන්. මේ සියලු පාඨමාලා සඳහා ඔබට හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනය ඔස්සේ සම්බන්ධ වෙන්නට පුළුවන්. මං මතක් කරන්නම් ආදරණීය දරුවනි, ආදරණීය දෙමාපියනි, දුරකථන අංකය 076 888 1006, 076 888 1006. හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනය වසර 19ක් පැරණි අධ්‍යාපන ආයතනයක්. ඔබට කිසිම සැකයකින් තොරව සහභාගී වෙන්න පුළුවන්. අපේ ආයතනය රජයේ ලියාපදිංචි කරන ලද ජපන් රටේ පිළිගත් අධ්‍යාපන ආයතනයක්. එලෙසම ඔබ ජපන් රටේ උසස් අධ්‍යාපනය සඳහා යොමු වෙනවා නම් හිමවර ජපන් භාෂා අධ්‍යාපන ආයතනය ඔස්සේ ඔබට ඒ සඳහා මඟ පෙන්වීම ලබා දෙනවා. එලෙසම SSW visa සඳහාත් අපි ඔබට මඟ පෙන්වීම ලබා දෙනවා. ඉතින් සියලුම කටයුතු එකම ආයතනයක් තුළින් ලබා ගන්න පුළුවන්. ඒ නිසා වයස් භේදයකින් තොරව හැමෝටම පන්ති පවත්වන ආයතනයක්, හැමෝගෙම අගය කිරීමට ලක් වුණු ආයතනයක්.